හෙලෝ අයිබෝන් ඔයගොල්ලෝ හැමෝටම එඩිසලෝ YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ අපේ Organizational Behaviour කියන course module එකේ දෙවෙනි lesson එකත් එක්ක. නැත්නම් දෙවෙනි වීඩියෝ එකත් එක්ක. අද lesson එකෙන් අපි කතා කරන්නේ Perception and Attitude ගැන. ඉතින් වීඩියෝ එකේ lesson එක පටන් ගන්න කලින් ඔයාලට ඉතාමත්ම ආදරෙන් මතක් කරනවා. ඔයාලා තාම අපේ එඩිසලෝ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම අමතක කරන්න එපා bell icon එක click කරලා notification එක on කරගන්න. එතකොට ඕගොල්ලන්ට මේ lesson එකේ එහෙම නැත්නම් මේ module එකේ විතරක් නෙමෙයි ඔයාලට මේ වගේ අපි upload කරන හැම module එකකම video එක upload කරපු ගමන් notification එකක් ඔයාලට එනවා. ඒ notification එක ඔයාලට ඒ video එක බලා ගන්න පුළුවන්. හොඳයි. එහෙනම් ඉතින් ඊතුරු කතන්දර ටික කියන්න කලින් අපි අද video එක පටන් ගමු. lesson එක පටන් ගමු. අපි යමු ඉස්සෙල්ලාම මොනවාද අද මේ lesson එකෙන් cover වෙන්නේ කියන එක. ඉතින් learning outcomes ගැන කතා කරලා අපි අද කතා කරනවා individual difference කියන්නේ මොකක්ද? ඒ කියන්නේ we will describe about what individual difference is and then we will discuss about the aspects of individual difference at work like perception and attitude. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි කතා කරන්නේ. එහෙනම් පටන් ගමු අපි අපේ lesson එක. අපි ඉස්සෙල්ලාම කල්පනා කරන්න ඕනේ ඇයි මිනිස්සු එහෙම නැත්නම් මිනිසුන් එක එක විදිහට වෙනස් විදිහට behave වෙන්නේ කියලා. Why do people behave differently? ඒකට හේතු තුනක්. පළවෙනි එක තමයි psychological aspect, it was a physiological aspect and the situational aspect. මොනවාද මේ psychological, physiological and situational aspect කියලා කියන්නේ? ඉතින් psychological aspect කියලා කියන්නේ භෞතිකමය වශයෙන්, ශාරීරිකමය වශයෙන් අපේ තියෙන විවිධ දේවල් නිසා අපි වෙන තවත් කෙනෙක්ට හා තවත් කෙනෙක් අතර වෙනස් විදිහට අපි behave කරනවා. නැත්නම් හැසිරෙන. ඒ වගේම තමයි psychological aspect කියලා කියන්නේ මානසික අපි යම් කිසි දෙයක් කින විදිය වෙන්න පුළුවන්, අපේ attitude එක වෙන්න පුළුවන්, අපේ perceptions වෙන්න පුළුවන්, අපේ beliefs වෙන්න පුළුවන්. ඔන්න ඔය දේවල් තමයි මේ psychological aspect එකට වැටෙන්නේ. ඊට පස්සේ ඊළඟ එක තමයි situational aspect. Situational aspect කියලා කියන්නේ යම් දෙයකට එකම කාරණාවක් සම්බන්ධයෙන් අපිට පවතින යම් situations. එහෙම නැත්නම් මේ අදාළ තත්ත්වයන්, මේක අදාළ පරිසරයන් සමග අපි behave කරන විදිය, එකම දෙයකට අපි behave කරන විදිය වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය aspects තුන තමයි මනුස්සයෙක් තවත් කෙනෙක්ගෙන් වෙනස් විදිහට වෙනස්කොට අපිට එයාගේ වෙනස් හැසිරීමක් දකින්නට හේතු වෙන සාධක තුන. අපි ඊට පස්සේ කතා කරමු perception කියන්නේ මොකක්ද කියලා. The process by which individuals select, organize and interpret their sensory impressions in order to give meaning to their environment. මොකක්ද ඒ කියන්නේ? perception කියලා කියන්නේ මේක process එකක් කියලා කියනවා. ඒ process එකට අන්තර්ගත වෙන්නේ මොනවාද? පුද්ගලයෙක් එයා යම් කිසි දෙයක් select කරගන්න, organize කරන්න, interpret කරන්න. එයා කොහොමද ඒක තෝරගන්නේ? එයා කොහොමද ඒක organize කරගන්නේ? එයා කොහොමද ඒක interpret කරන්නේ? මොනවාද? interpret their sensory impressions. Sensory impressions ඒ කියන්නේ අපේ මේ හැඟීම් දැනීම් හරි එහෙම නැත්නම් අපිට දැනෙන ඒ දේවල් කොහොමද මොකක් හරි අපේ තියෙන පරිසරයට යම්කිසි දෙයකට වෙනස් කොට නැත්නම් ඒ යම්කිසි පරිසරයට ප්‍රතිචාර දක්වීම සඳහා අපි කොහොමද වැඩ කරන්නේ? ඒ කියන්නේ වැඩ කරනවා කියන්නේ මොකද? Select, organize and interpret the sensory impressions in order to give meaning to their environment. ඔන්න ඔක තමයි perception කියලා අපි සරලව කියන්නේ. ඊට පස්සේ අපි කතා කරනවා මේ perception එක ඇයි වැදගත් වෙන්නේ? So the perception helps in defining reality. Perception කියලා කියන්නේ මොකද? Reality කියන එක නැත්නම් සත්‍යතාවය කියන එක පෙන්වන්නට තමයි මේ perception එක අපිට උදව් වෙන්නේ. ඒකදී අපිට හම්බ වෙනවා දෙකක්. මේ reality එක ගැන කතා කරද්දී reality වර්ග දෙකක් හම්බ වෙනවා. එකක් තමයි objective reality, අනිත් එක perceived reality. මොකද මේ objective reality and perceived reality කියලා කියන්නේ? Objective reality means what truly exists in physical world to the best abilities of science to measure it. Objective reality කියලා කියන්නේ සත්‍ය වශයෙන්ම මේ භෞතික ලෝකයේ තුල විද්‍යාත්මකව අපිට යම් කිසි දෙයක් අපිට measure කරන්න පුළුවන් වෙන විදිහට තිබෙන දේ. ඒක තමයි කියන්නේ objective reality. But perceived reality කියලා කියන්නේ what individuals experience to one or more of the human senses and the meaning they ascribe to those experiences. ඒ කියන්නේ දැන් අපි objective reality එක කතා කරේ සත්‍ය වශයෙන්ම තියෙන දේ. එහෙම නැත්නම් අපිට විද්‍යාත්මකව මැනලා දක්වන්න පුළුවන් කියන දේනේ. නමුත් perceived reality කියලා කියන්නේ අපේ තියෙන senses වලින් අපි ඊට පස්සේ අපි කොහොමද මේ අපි කියන්නේ පුද්ගලයාගෙන් පුද්ගලයාට තියෙන වෙනස්කම්. What individuals experience through one or more of the human senses.
and the meaning they ascribe to those experiences. So the behavioral problems may arise when an individual's perceived reality does not match the objective reality and due to perceptual differences of individuals. ඉතින් ඔන්න ඔතනදී තමයි අපිට මේ behavioral problem එකක් ඇති වෙන්නේ. මොකද objective reality එක කෙසේ වෙතත් මිනිස්සු එක එක විදිහට perceived reality කියන එක දකිනවා. අන්න එතකොට තමයි මේ behavioral problem එකක් අපිට ඇති වෙන්නේ. ඊගාවට අපිට හම් වෙනවා මේ perceptual process එක. අපි දැන් කොහොමද මේ perception එකක් ගොඩනගාගන්නේ කියන perceptual process එක. right? එතකොට මේකෙදි කතා කරන්නේ අපි stimuli එකක් හම් වෙනවා. ඊට පස්සේ stimuli එකක් අපිට යම්කිසි උද්දීපනයක් වගේ දෙයක්. stimuli එකක්. ඊට පස්සේ stimuli එකත් එක්ක අපි මොනවාද information select කරනවා. ඊට පස්සේ organization of information අපි organize කරගන්නවා. ඒක interpret කරන්නේ මොකද්ද? අපේ behavior එක through. අපේ behavior එක through තමයි අපි ඒක interpret කරන්නේ. ඉතින් ඔන්න ඕක තමයි perceptual process කියලා කියන්නේ. ඊට පස්සේ මොකද්ද perceptual selectivity කියලා කියන්නේ? The process a person uses to eliminate some of the stimuli that have been sensed and to retain others for further processing. මොකද්ද මේ perceptual selectivity? දැන් අපි මේ කතා කරනවානේ දැන් මේ stimuli එකක් එනවා information select කරනවා දැන් ඕකත් එක්ක තමයි මේ perceptual selectivity වෙන්නේ. The process a person uses to eliminate some of the stimuli that have been sensed and to retain others for further processing. ඉතින් ඒ කියන්නේ අපි දැන් අපිට කියනවා දැන් මේ මෙතන අපිට මේ හම්බෙන්නේ stimuli එකක්නේ. හරිද? මේ කියන perceptual process එකේ අපිට හම්බෙන stimuli එකක්. ඒ කියන්නේ අපේ ඇඟට දැනෙන දෙයක්, අපේ හිතට දැනෙන දෙයක්, අපේ ඇස් වලින් දකින දෙයක්. නැත්නම් අපි අල්ලලා බලන දෙයක්. අපේ කටට දැනෙන අපේ කටට දැනෙන රසයක් වෙන්න පුළුවන්. අන්න ඒ දේවල් ටික අපි මේ eliminate some of the stimuli that have been sensed and to retain others for further processing. අපි මේ perception එකත් එක්ක තමයි අපි මේවා මේ තෝරගන්නේ. මේ දේවල් තෝරගන්නේ. අන්න ඒකට අපි කියනවා perceptual selectivity කියලා. ඊට පස්සේ මේකදී කතා කරන්නේ people select stimuli according to their attitudes, experiences, interest, background, etc. Select information that are supportive or satisfying, which are more important to them. මේ perceptual selectivity කියලා කියන්නේ දැන් මේකෙදී අපි ඒ කියන්නේ මිනිසුන් වශයෙන් අපි මේ stimuli select කරගන්නේ අපේ දින attitude, අපේ experience, අපේ interest, අපේ මේ දින එක backgrounds වලට අදාළව. ඉතින් select information that are supportive or satisfying, which are more important to them. අපිට satisfy වෙන නැත්නම් අපිට ගොඩාක් වැදගත් වෙන information තමයි අපි මේ perceptual selectivity එකේදී අපි select කරගන්නේ. So selective perception කියලා ඉතින් මේ අපි perceptual selectivity එතකොට ඒක තමයි මේ selective perception කියන්නේ. Selective perception is the tendency for individuals to focus on specific aspects of information based on their beliefs, interests, or experiences while ignoring or downplaying other details. This can lead to biased interpretations and affect decision making and communication process. It highlights the importance of being aware of our biases and striving for objectivity in our perception and judgments. I mean selective perception එක ගැන අපි කතා කරන්නේ මේ OB වල. ඒකට organization behavior ඉතින් කතා කරා. ඉතින් selective perception කියලා කියන්නේ දැන් අපි කලින් කතා කරා මෙතන කතා කරනවා අපි යම් කිසි දෙයක් ගැන හිතන්නේ. එහෙම නැත්නම් යම් කිසි දෙයක් දකින විදිය. ඕක අපිට bias. මාගේ තියෙන experience දැන් ඒ කියන්නේ මට හොඳයි කියලා හිතන දෙයක්, මට හරි කියලා හිතන දෙයක් තව කෙනෙක්ට හරි හෝ හොඳයි වෙන්න බෑ. ඒක වෙනස් වෙන්න පුළුවන්. එහෙම වෙන්නත් පුළුවන්, නොවෙන්නත් පුළුවන්. ඒකට මම හිතන විදිහට මෙයා එයා හිතන්නේ වෙන්න පුළුවන්. හැබැයි මං හිතන විදිහටමයි එයා හිතන්නේ කියලා නෑ. ඒ වගේම තමයි මමයි එයයි දෙන්නම හිතන විදිය හරිත් නැහැ. වැරදිත් නැහැ. අපිට කියන්නේ මමයි එයයි දෙන්නම හිතන විදිය තමයි හරිම විදිය කියලා කියන්නේ. මොකද අපි කියවනේ අපි කියන ඔබ්ජෙක්ටිව් කතා කරන්නේ මෙතන reality කියන්නේ මේදී objective reality and perceived reality. The objective reality කියලා කියන්නේ ඇත්තටම තියෙන එක. නමුත් perceived reality කියන්නේ with our perception how we see it. Right? So with our perception how we see it. අන්න ඒක නිසා ඒකද කියනවා it highlights the importance of being aware of our biases. අපි එතනදී මේ organization behavior අපි කතා කරලා අපි ඒක අපි මේ selective perception ගැන ඉගෙන ගන්නේ
අපි දැනගෙන ඉන්න ඕනේ මේ biases කියන දේවල්. මොනකටද අපි bias වෙන්නේ? අපි මොනකටද වැඩිම රඳා පවතින්නේ? අපි යම්කිසි දෙයක් දැන් උදාහරණයක් විදිහට ආගමානුකූලව ගත්තොත් එහෙම අපි කියනවා මස් මාංශ අනුභව කරන එක පව්. නමුත් වෙනත් ආගමකින් කියනවා නෑ මස් මාංශ අනුභව කරන එක පව් නැහැ. ඒ සතුන් සිටින්නේ අපට ආහාරයට ගන්න. එතකොට අපි එක පැත්තකට bias අරගොල්ලෝ තවත් පැත්තකට bias. අන්න ඒව ගැන අපි එතන ඒ වගේ දේවල් ගැන අපි මේ biases මොනවාද අපේ කියලා අපි දැනගෙන ඉන්න ඕනේ. We have to be aware about our biases. Right? අන්න ඒකත් එක්ක ගන්න ඒවා තමයි දැන් මේ selective perception එකත් එක්ක අපි කතා කරන දේවල් තියෙනවා. එක එක principles අපිට හම්බෙනවා. පළවෙනි එක බලන්න figure ground principle. බලමු මොකද්ද මේ figure ground principle කියලා. මේ අපිට හම්බෙන එක principles. The figure ground principle in Gestalt psychology explain how our minds separate visual elements into a figure. The main object of focus and a ground, the background of this separation is based on contrast such as color, brightness, size, or texture. It helps us perceive and understand objects in our environment by highlighting what's important and filtering out irrelative details. බලන්න දැන් මෙන්න මේ රූපේ දැක්ක ගමන් අපිට සමහරක් අය දකින්නේ මේ මූණු දෙකක් විදිහට දකින්න පුළුවන්. තව කෙනෙක් මේක නිකන් පොඩි 아무තු වාජනයක් විදිහට දකින්න පුළුවන්. එතකොට ඒ මොකක්ද එහෙම වෙන්නේ හේතුව තමයි මේකේ තියෙන කලර් එක, brightness එක, size එක, texture එක. කියන්නේ මම දකිද්දි මේකේ black color එකට මම වැඩි focus එකක් දුන්නොත් මට පේන්නේ මේ මූණු දෙකක් මූණට මූණ බලන් ඉන්නවා වගේ. නමුත් තව කෙනෙක් මේ white color එක වැඩි focus කරොත් එයාට මේ crop එකක් වගේ. ඒක 아무තු පොඩි කුසලානයක්, trophy එකක් වගේ. Right? ඔන්න ඕකට තමයි කියන්නේ figure ground. The figure ground principle in Gestalt psychology ඒක ඒ psychology එක Gestalt කියලා කියන්නේ හොයාගත්ත එක explains how our mind separate visual elements into a figure. අපේ ඔළුව කොහොමද මේ visual elements බලන්න visual elements කියලා කියන්නේ මොකක්ද? මේ and a ground මේකේ background එකක් එක්ක අපේ මේ element එක හදාගන්න විදිය නේද? අපි දැන් මේකේ දැන් element එක විදිහට අපි ගන්න මේ මූණු දෙක නම් මේකේ background එක තමයි මේ white color area එක. අපි නදුව මේ white color area එක අපි element එක විදිහට white color එක අපි element වලින් අපි ගත්තොත් එහෙම figure එක විදිහට අපිට back color එක තමයි background එක. Right? So this separation is based on the contrast such as color, brightness, size or texture. මේක ඒ දේවල් මත වෙනස් වෙන්න පුළුවන්. It helps us perceive and understand objects in our environment by highlighting what's important and filtering out irrelevant detail. Right? අපි යමු ඊළඟ. Relevancy principle. මොකද්ද මේ relevancy principle කියන්නේ? අර කලින් ඉගෙන ගත්තා වගේ principle එකක් තමයි relevancy principle කියලා කියන්නේ. The relevancy principle, on the other hand, emphasizes the importance of delivering information that is relevant and meaningful to the audience or recipient. It suggests that information should be presented in a way that directly relates to the audience's interest, needs, or concerns to ensure effective communication and engagement. මේ relevancy principle කියලා කියන්නේ දැන් අපි මෙතනින් ඉගෙන ගත්තා වගේම අපි කියනවා figure ground එකෙන් අපි figure එකක් සහ background එකක් අපිට හිතන්න ground එකක් තියෙනවා කියලා. ඒ වගේම තමයි relevancy එක කියන්නේ. එහෙනම් ඒකෙදි අපිට relevant දේවල් තමයි අපි දෙන්න ඕනේ. දැන් මිනිස්සෙක්ට අපි යම්කිසි තොරතුරක් ලබා දෙන්න මේ effective communication and engagement අපි audience එකක් අපිට ඉන්නවා. ඒක එක්කෙනෙක් වෙන්න පුළුවන්, කීප දෙනෙක් වෙන්න පුළුවන්. වුන්ට අපි හොඳ communication එකක් දෙන්න නම් අපි relevant නේද? අපි information දෙන්න මොනවාද? Emphasize the importance of delivering information that is relevant and meaningful to the audience or recipient. අපි දෙන්නට එන අදාළ නැති තොරතුරු ඔහේ දුන්නට වැඩක් නැහැ. මොකද දැන් හිතන්න උදාහරණයක් විදිහට දැන් අපි අදාළ තොරතුරු එයාට මොකක් හරි අපිට පණිවිඩයක් දෙන්න තියෙනවා. ඒ පණිවිඩය දෙද්දී අපි යාට ඒකට අවශ්‍යම තොරතුරු අපි වාක්‍යයක් අපි ගමුකෝ අපි යාට පණිවිඩය දෙනවා කියලා වචන 100කින් අවශ්‍යම දේවල් ඒ වචන 100න් තියෙන්නේ 10යි. හරිද? ඉතුරු 90ම වැඩක් නැති දේවල්. එතකොට මොකද වෙන්නේ? එයාට පොඩ්ඩක් අර තොරතුරු පෙරාලා ගන්න අමාරු වෙනවා. ඒකනේ අපි කියන්නේ දැන් අපි ආයතනික ලෙටර් එකක් ලියද්දී ෆෝමල් ලෙටර් එකක් ලියද්දී අපි හරිම to the point නේ අපි ලියන්නේ. අපි ඕනවට වඩා විස්තර දාලා ඒක ලස්සන කරලා පිටු දෙක තුනක ලීටර්ස් නෙමෙයි අපි ලියන්නේ. එක පේජ් එක ඒ අවශ්‍ය දේවල් ටික අපි හරියටම ඩිරෙක්ට් කියන්න ඕනේ.
අයියේ irrelevant information දැන් නැහැ relevant information තමයි දෙන්න ඕන. ඔන්න ඕක තමයි relevancy principle කියලා කියන්නේ. හරිම ලේසි. right. ඊට පස්සේ අපිට හම්බ වෙනවා perceptual selectivity. ඒ කියන්නේ මේ දැන් අපි perceptual දැන් අපි මේ කතා කරන්නේ selectivity and perception නේ. එතකොට ඒකෙදී අපේ මේ අපි perceptual අපි මේක select කරගද්දී perceptions අනුව අපි select කරගද්දී මොනවාද අපිට බලපාන factors. What factors, what for the external factors which affect our perceptual selectivity? What is the intensity, the size, the contrast, the color, repetition, motion, novelty, and familiarity. Right? What are the intensity, size, contrast, colors, repetition, motion, and novelty, and familiarity? එතකොට එතනදී අපි කතා කරන්නේ හිතන්නකෝ අපි යම් කිසි දෙයක් දැන් අපි perceptions අනුව අපි තොරතුරු දැන් කතා කරන්න අපි මේ තොරතුරු selecting the stimulus and the information. So intensity එකක් තියෙන්න ඕනේ. ඒකේ size එක මත ඒක වෙනස් වෙනවා. ඒකේ contrast එක මොන වගේද කියන එක මත වෙනස් වෙනවා. ඒකේ color එක මොකක්ද කියන මත අපි ඒ තෝරා ගැනීම වෙනස් වෙනවා. selection එක වෙනස් වෙනවා. ඒක repeated වෙන තරම අනුව අපි වෙනස් කරනවා. ඒකේ motion එක මොන වගේ චලනයක්ද තියෙන්නේ කියන එක මත අපි වෙනස් වෙනවා. And maybe it's novelty or familiarity. ඒක අලුත්ම දෙයක්ද නැත්නම් අපිට හරි familiar දෙයක්ද කියන මත මේ දේවල් වෙනස් වෙනවා. ඒකේ එක එක පුද්ගලයාගේ හැමෝටම එක වගේ නෑ මේව වෙනස් වෙනවා. Right? Then what are the internal, the external factors? Now we are discussing about the internal factors which affect our perceptual selectivity. There are three. What are they? Needs and desires of the individuals or our motivation, and then personality, and the finally learning and experience. අපේ තියෙන මොනවාද? Desires, අපේ needs, නේද? අපි තියෙන ඒවා. ඊට පස්සේ අපේ personality ගන්න. Then අපේ learning and experience අපි මොනවද ඉගෙන ගත්ත නිසා අපිට තියෙන experience මත මේවා internal factors. Right? ඊට පස්සේ අපි තව එකකට එනවා perceptual organizing. දැන් මොන අපි perceptual organizing දැන් අපි informations ගත්තා stimulus ආව අපි information ගත්තා. now අපි ගත්ත informations stimulus අපි මොනවද දැන් organize කරනවා. It is a process of organizing the external internal inputs into a meaningful way. Common methods of perceptual organizing based on Gestalt principles. Gestalt principles Gestalt psychology. The process of organizing the external or internal inputs into meaningful way. මේ perceptual organizing කියලා කියන්නේ මම කලින් කිව්වා වගේ මේ අපි හම්බෙන inputs ඒ කියන්නේ stimulus and information අපි තේරුම් ගත හැකි meaningful way එකකට අපි මේක මොනවද organize කරනවා. Common methods of perceptual organizing are similarity, proximity, continuity, closure, simplification, and finally symmetry and order. මොනවාද මේ කියන්නේ? බලමු. Perceptual organization දැන් අපි අර කතා කරපු දේවල්. බලන්න. මේ similarity දැන් අපිට හම්බෙච්ච තොරතුරු එහෙම නැත්නම් අපිට හම්බෙන යම් යම් දේවල් similar විදිහට අපි වෙනස් කරගන්නවා. බලන්න නේ. සුදු පාට මේවා ටික ඊට පස්සේ මොනවද? මේ දම් පාට තොරතුරු ටික. ආයි සුදු පාට ආයි දම් පාට. මේ වගේ similar විදිහට අපි මේක කාණ්ඩ කරගන්නවා. Proximity. proximity කියන්නේ close proximity බලන්න. හරියට ලස්සනට අපි මේ තොරතුරු ටික මේ විදිහට හරියි. Closure. Closure කියලා කියන්නේ මේවා එකිනෙක සම්බන්ධ විදිහට අපි කියනවා. Continuity. මේ continuity. Symmetrical. Symmetrically. ඒකට මේවා තමයි perceptual organizing අපි කරන එක එක patterns. Right? Then what is perceptual interpretation? මොනවද දැන් අපි perceptual interpretation මේ process එක කතා කරන්නේ. The stage of the perceptual process at which stimuli are interpreted and given meaning. දැන් මේ ඇවිල්ලා මේ perceptual process එකේ පද stimuli එක දැන් අපි interpret කරලා ඒකට අපි meaning එකක් දෙනවා. Or else we can further describe it as perceptual interpretation refers to the process by which individuals make sense of and give meaning to sensory information received through their senses such as sight, hearing, touch, taste, and smell. It involves the brain's ability to organize and interpret raw sensory data into coherent and meaningful perceptions of the world. Right? ඔන්නෝකට තමයි perceptual interpretation කියලා කියන්නේ. Right? දැන් බලන්නකො මේ perceptual interpretation එක අපිට හම්බෙන්න තව දේවල් වගේක් තියෙනවා. The Mueller layer illusion and the teacher circles illusion කියලා එකක් තියෙනවා. බලන්න මේක මේ අපි
දකින්න දේවල් අනුව අපි මේව කොහොමද meaningful අපි දෙද්දි බලන්න වෙනස් වෙන දේවල් දකින්න විදිහ. දැන් අපිට මෙන්න මේ ෆිගර් එක මේ සම්පූර්ණ ෆිගර් එකේ මේ පොඩි මේවා දෙක දැක්කොත් එහෙනම් ඔයාලට හිතෙනවා මෙන්න මේකේ තියෙන මේ මැද තියෙන ඉර දිග වැඩි වගේ. මේකේ තියෙන මේ ඉර මේකට වඩා දිග වැඩි වගේ. නමුත් හරියට බැලුවොත් මෙන්න මේ පැත්තට නිකන් ඔයාලා ඉරි දෙකක් මෙහෙම ඇඳලා බලන්න. මේක සමානයි මේකත් සමානයි මේකයි සමානයි. ඇයි අපිට වෙනස් ඇති වෙන්නේ? මෙන්න මේ උඩ ගහලා තියෙන මේ ඊතල දෙකෙන් තමයි අපිට මේක නිකන් මේකේ මේ ඉරේ තියෙන දිග අසමානයි වගේ හිතෙන්නේ. ඇයි අපි දකින අපි සෙන්සරි අපිට තියෙන මොනවාද මේකේ තියෙන මේ කලර් එක මේකේ තියෙන මේ අපිට පේන විදිය ඒවත් එක්ක අපිට මේක දකින අපි මේකේ perceptual අපි perception එක විනාශ. මගේ perception එක මෙන්න මේ පැත්ත ගැන මගේ තිබ්බ මේක දිග වැඩි වගේ මේක ගැන තිබ්බ perception එක දිග අඩුයි. right? අපි bias වෙලා අපි නේද? නිකන් මේක නිකන් මෙහෙම මේ ඊතල දෙක දැක්කොත් තමයි අපි ඒකත් එක්ක ඒක තමයි අපි ඒකට කියනවා මේ ground එක අනම්මන මේ ඔක්කොම එකිනෙක සම්බන්ධයි. right? බලන්න මේක මේ අපිට හම්බ වෙන පොඩි මේ වල අය illusion and picture circle කරගෙන අපිට හම්බ වෙනවා මේවා මේ අපි ඉගෙන ගන්න දේවල් මේ හම්බ වෙන එක concepts. බලන්න මෙන්න මේකේ මේ ලොකු round සහිත තියෙන මේ පොඩි රවුමයි මේකේ තියෙන මේ කහ පාට දුඹුරු පැටඹිලි පාට රවුම වටේ තියෙන ලොකු නිල් පාට රවුම ඒ මේ ෆිගර් එක දෙකක් විදිහට ගත්තොත් ඔයාලට හිතෙනවා මේ ෆිගර් එකේ තියෙන මෙන්න මේ දුඹුරු පාට සර්කල් එක නිකන් ලොකු ඒකට වඩා මේකේ තියෙන සර්කල් එක නිකන් ලොකු වැඩි වගේ නේ. ඒක බලන්න මේකට වඩා මේ රවුමට වඩා මේ රවුම බැලුමට නිකන් ලොකුයි වගේ පේනවනේ. නෑ. එහෙම අපිට පේනුනට ඇත්තට මේ දෙකම එක සමානයි. Even the inner circles are similar because of the size of these outer circles. We think that the inner circle of this figure is larger than the inner circle of this figure which is surrounded by the large circles. මේකට වඩා මේක නිකන් ලොකුයි වගේ පේනවා. ඒ පේන්නේ මේ වටේ තියෙන මේ දීලා තියෙන මේවත් එක්ක තමයි මේක වෙනස් කරන්නේ. මේක තමයි අපි කියන්නේ the teacher circles කියලා කියන්නේ. So what are the factors affecting social perception? දැන් අපි අපේ perception එකේ visual perception එක කතා කරලා දැන් මේකදී හම්බ වෙන අපිට social perception. සමාජ අපි දකින මේ අපේ මතයන් අපේ perception එක කොහොමද ඒක වෙනස් වෙන්න බලපාන සාධක. හරිම දෙයක්. මේක පළවෙනි එක halo effect. Halo effect. මොකද මේ halo effect කියන්නේ? The halo effect occurs when a person's overall impression of someone influences their perception of specific traits or characteristics of that person. As an example, if someone is perceived as physically attractive, we might also assume that they are intelligent or friendly without actual evidence supporting those traits. Halo effect කියලා කියන්නේ යම් කිසි එක සාධකයක් නිසා ඒ සම්පූර්ණ දේ පිළිබඳව අපි මොකක් හරි නැත්නම් එක සාධකයක් මත පදනම්ව සම්පූර්ණ දේ මත ගැන අපි යම් කිසි මතයක් දරන එකට මේ හැලෝ ඉෆෙක්ට් කියලා කියන්නේ. උදාහරණයක් දීලා තියෙන මෙතන අපි දකින එක පුද්ගලයෙක් කවුරු හරි කෙනෙක් නිකන් ෆිසිකලි එයා පේන විදිහට හොඳ ඇට්‍රැක්ටිව්. අපි හිතනවා එහෙම ඇට්‍රැක්ටිව් කෙනෙක් ගොඩක් ඉන්ටෙලිජන්ට් එහෙම නැත්නම් හරි ෆ්‍රෙන්ඩ්ලි කියලා අපි හිතනවා. අපි ඇත්තට මෙයත් එක්ක කතා කරලාද එහෙම නැත්නම් යාව අපි ටෙස්ට් කරලාද එහෙම නෙමෙයි. නිකන් ජස්ට් අපි ආ දැක්කලා අපි හිතනවා යාගේ මෙයා ශරීරයෙන් හරි ඇට්‍රැක්ටිව් ඒකින්ද මෙයා ගොඩක් ඉන්ටෙලිජන්ට් එහෙම නැත්නම් හරි ෆ්‍රෙන්ඩ්ලි කියලා අපිට හිතෙනවා. නමුත් ඇත්තට එහෙම නෙවෙන්න පුළුවන්. අනේ අපි අර මොකද එයා ෆිසිකල් ඇට්‍රැක්ටිව් ෆිසිකල් ඇටයි එක දැක්කලා තමයි අපි හිතුවේ මෙයා ඉන්ටෙලිජන්ට් නෝ ෆ්‍රෙන්ඩ්ලි කියලා. right? අන්න ඒක තමයි කියන්නේ halo effect. Then stereotype. Stereotyping involves categorizing individuals into groups based on perceived characteristics, traits, or attributes associated with that group. Stereotypes can be based on factors like gender, race, ethnicity, occupation, or social class. Stereotyping can lead to biased judgments and can influence how we perceive and interact with others. මේක හරිම crucial. මේ halo effect එකයි මේකයි කියන්නේ දෙකක්. සමහර වෙලාවට ගොඩක් මේක එකක් වගේ හිතනවා නෑ මේක දෙකක්. ස්ටීරියෝටයිප් කියලා කියන්නේ
individuals into groups. අපි categorize කරන individuals ලව based on perceived characteristics such as their traits, attributes associated with that group. දැන් උදාහරණයක් විදිහට හිතන්නකෝ ලංකාවේ යම් යම් ජන සමාජ කොට්ටාශ. එතකොට එහෙම නැත්නම් අපි හිතන්නකෝ දැන් මේක ගොඩක්ම තියෙන ඔය වෙන රටවල් වල ඔය කළු හැම සහ සුදු හැම පිළිබඳව. right? ලංකාවේ එච්චර නැහැ. නමුත් වෙන රටවල් වල හරියට මේ ස්ටීරියෝටයිපින් තියෙනවා. based on the skin color එහෙම නැත්නම් based on the race we think that they are like this. right? උදාහරණයක් විදිහට දැන් ඔය ගොඩක් යුරෝප් රටවල් වල මේ අපේ මේ සවුත් ඒෂියන් රටවල් වලට කැමති. එයාලා හිතන්නේ දැන් අපි ලංකාවේ කෙනෙක් යුරෝප් ගියාම ඔක මේ ඔයගොල්ලෝ හරියට ඉස්සරහට තව ඉස්සරහට ඔයගොල්ලෝ අත්විඳින්න දෙයක් දැන් කවුරු හරි රට යන්නේ එහෙම බලන්න. හරි අමාරුයි. මේ අපි දකුණු ආසියාතික රටවල් ඉඳි ලංකාව වගේ රටකින් යුරෝප් රටකට යන්න ගියාම හිතන්නේ අපි හොරු. අපි ත්‍රස්තවාදීයෝ. අන්න ඒ විදිහට යාලා හිතන්නේ. ඒ කියන්නේ ඇත්තම මම ත්‍රස්තවාදීෙක්වත් මම හොරෙක්වත් නෙමෙයි. නමුත් මමත් මේ ලංකාව හෝ ඒ වගේ ත්‍රස්තවාදී කණ්ඩායම් ටිකක් වැඩියෙන් ඉන්න පාකිස්තාන, ඉන්දියාන වගේ රටවල්නේ. ඉතින් ටිකක් ත්‍රස්තවාදී ක්‍රියාකාරකම් තියෙනවා. නමුත් එහෙම නොවන කෙනෙක් ඒ රටකට ගියත් ඒ මිනිස්සු අපිව දකින්නේ මේ ත්‍රස්තවාදීෙක් විදිහට. So that's what we call the stereotyping. Right? ඒක තමයි අපි stereotyping කියලා කියන්නේ. ඊට පස්සේ attribution. Attribution refers to how we explain the causes of people's behavior, whether we attribute their actions to internal factors such as personality traits or abilities, or external factors such as situational factors or circumstances. Attribution can influence our perceptions of others, intentions, motivations, and character. IQ. Attribution refers to how we explain the causes of people's behavior, whether we attribute their actions to internal factors such as personality traits or abilities or external factors such as situational factors or circumstances. ඒ කියන්නේ attribution කියලා කියන්නේ how we explain the causes of people's behavior. අපි කවුරු හරි මිනිහෙක්ගේ behavior එක මේ behavior එක cause එක මෙන්න මේක. right? මේ behavior එක වෙන්නේ cause එක වෙලා තියෙන්නේ මේක. right? What are the causes of people's behavior? අපි ඒක such as personal trait එක අපේ abilities අන්න ඒ වගේ නේද? ඒ වගේ දේවල් මත හෝ නැත්නම් external factors situational circumstances මත අපි හිතනවා මෙන්න මේක හින්දා තමයි මෙයා මෙහෙම වෙලා තියෙන්නේ. right? So that's what we call the attribution. Then impression. Impressions refer to the overall evaluations or opinions we form about individuals based on our observations of their behavior, traits and interactions. These impressions can impact how we perceive and interact with people in social settings. Impression. So the impression කියලා කියන්නේ it is to the overall evaluation or opinions we form about individuals based on our observations of their behavior, traits and interactions. අපි යම් කිසි කෙනෙකුගේ behavior එක, එයාගේ traits, එයාගේ interactions මත මෙයා ගැන අපි opinion එකක් form කරගන්නවා. right? එයා ගැන overall evaluation එකක් කරනවා. අන්න ඒකට තමයි අපි කියන්නේ impression. My impression about him, my impression about this one, my impression about that. අන්න එහෙම. So these impressions can impact how we perceive and interact with people in social settings. Right? Next, perceptual defense. So the perceptual defense is a psychological mechanism where individuals unconsciously protect themselves from threatening or uncomfortable information. This defense mechanism can lead to ignoring or distorting information that challenges our existing beliefs or attitudes. Perceptual defense. Perceptual defense කියලා කියන්නේ යම් කිසි දෙයක් ගැන අපේ තියෙනවනේ we have kind of a perception about something. අපිට කෙනෙක් ගැන යම් කිසි පොඩි perception එකක් තියෙනවා. ඊට පස්සේ ඒ දේ ගැන අපිට නිකන් ඒ ගැන තියෙන විශ්වාසය, ඒ ගැන තියෙන perception එක නැති වෙන විදිහේ තොරතුරක් අපිට හම්බෙනවා. අන්න ඒක ගැන මම වැඩි හිතන්නේ නැහැ. තොරතුරු ගැන නෑ වෙන්න බෑ. එහෙම නෙමෙයි ඒක බොරු කියලා ඒක මම නොසලකා හරිනවා. අන්න ඒකට තමයි කියන්නේ perceptual defense. We defend our perception. For that we ignore the information that might or distorting information that challenges our existing beliefs or attitudes. අන්න ඒක තමයි perceptual defense කියන්නේ. Then projection. So the projection occurs when individuals that attribute
their own thoughts, feelings, or motivates to others. This can lead to a biased perception and misunderstandings in social interaction, as people may assume that others think or feel the same way they do. දැන් මේකට හොඳම උදාහරණය තමයි අර අපි කියන්නේ මේ අර මං හිතුවේ මාත් එක්ක හිටපු එක මං වගේ වෙන්න ඇති කියලා. ඒ වුණාට අනිත් හැමෝම අපි වගේ නෑනේ කියලා කියන්නේ. අන්න ඒක. ඒ ප්‍රොජෙක්ෂන්. ප්‍රොජෙක්ෂන් කියලා නෑනේ කියන එක නෙමෙයි අපි හිතන එක. අපි හිතන්නේ මේ දැන් අර මාත් එක්ක කාලා බීලා එකට ඉන්න මිනිස්සයා එයාත් ඒ වගේ වෙන්න ඇති මං උදව් කරන හින්දා ඒගොල්ලොත් උදව් කරයි මට කියලා හිතන්නේ. That's what we projection. මගේ තියෙන feelings, මගේ තියෙන thoughts අපි අනිත් අයට project කරනවා නේ. Project we individuals attribute their own thoughts, feelings or motives to others. නේ මේකට මොකද bias perception එකක් මේක නිසා ඇති වෙන්න පුළුවන්. Right? Now we are talking about attitudes. What is then අපි මෙච්චරලා perception ගැන කතා කරා. Now we are talking about the attitude. So the attitudes are the evaluative statements of either favorable or unfavorable about objects, people or events. නේද? මේවා ඇවිල්ලා evaluative statements අපේ attitude එක. Evaluative statement එකක් it may be either favorable or unfavorable. About what? About objects, people or events. So that is what we call attitude. What are the components of the attitudes? There are some components of attitudes. First one is cognitive component, then affective component, finally the behavioral component. What is meant by cognitive component? The beliefs or ideas one has about an object or situation. Cognitive component එක කියලා කියන්නේ the beliefs or ideas one has about an object or situation. අද belief or idea one has කෙනෙක්ට යම්කිසි දෙයක් හෝ යම්කිසි සිද්ධියක් පිළිබඳව තිබෙන belief එකක් එහෙම නැත්නම් ඒක කියන idea එකක් තමයි cognitive component. Then what is affective component? The feelings or emotions one has about an object or situation. ඒකදී කලින් කතා කරන beliefs and ideas නේ. This is our feelings and emotions about the object or situation. Then what is behavioral component? How one intends to act or behave towards someone or something. So this is the intention of ourselves to act or behave towards someone or something. So that is behavioral component. Then how to change workplace attitude? දැන් අපි perception ගැන කතා කරා, attitude ගැන කතා කරා. attitude එකේදී ඊගාවට අපි කතා කරනවා මේ දැන් අපි organization behavior හදන මිනිස්සුන්ව තේරුම් අරගෙන උන්ගේ behavior එක වෙනස් කිරීමනේ අපේ common goal එකක් තුර කරා යන්නේකේදී. එහෙනම් දැන් අපි ඊගාවට දෙන කොහොමද දැන් මේ මිනිස්සුන්ගේ තියෙන එක එක attitudes අපි කොහොමද වෙනස් කරන්නේ? How we going to change the workplace attitude? ඒකදී අපිට හම්බෙනවා ඉස්සෙල්ලාම අපි කතා කරන change දැන් attitude වෙනස් කරන්න කලින් attitude වෙනස් කරද්දී අපිට හම්බෙන බාධක මොනවද කියලා බලන්න. Right, barriers to change attitudes. First one is prior commitment, next one is insufficient. Now we will see what is meant by prior commitment. So the prior commitment means barriers. Sorry, මෙතන his නෙමෙයි තියෙනවා මෙතන his නෙමෙයි this. This barrier arises when individuals have already made a strong commitment or investment in a particular belief, idea or behavior. When people have a prior commitment, they are often resistant to changing their attitudes because doing so would require them to admit that their previous beliefs or actions were incorrect or misguided. This can lead to cognitive dissonance, a psychological discomfort that occurs when there is a mismatch between attitudes and behavior. People may rationalize their prior commitment and find reasons to maintain their existing attitude. Prior commitment කියලා කියන්නේ අපි දැන් මිනිස්සෙක්ගේ තියෙන attitude එකක් වෙනස් කරන්න හදනවනේ. එතකොට වෙනස් කරද්දී ඒ attitude එක එයා යම්කිසි දෙයක් ගැන හදාගන්න කලින් සෑහෙන ප්‍රයත්නයක් දරලා තියෙනවා. right? ඉතින් ඒක ගැන එයා believe කරන්න, ඒක ගැන එයා මොකක් හරි idea එකක් හදාගන්න ලොකු මේක. දැන් උදාහරණයක් විදිහට අපි කියමුකෝ මේ අර සරල උදාහරණය තමයි මේ ගෑන් ළමයි පිරිම යාළු වෙන එක. ගෑන් ළමයි පිරිම යාළු වෙද්දී දැන් කලින් කොල්ලෙක් මේ ගෑන් ළමෙක්ට යාළු වෙන්න කලින් හරි මාර ගේම් එකක් දෙනවනේ. ඒක කොන්නේ එල්ලෙක් වශයෙන් ඇති මාර ගේම් එකකට මෙයාගෙන එන පැහැදීමක්. එසේ ටික කාලයක් ඇද්දී අර ගෑනු ළමයාත් ඉතින් සෑහෙන මේ වගේකින් එහෙන කමිට්මන්ට් එකකින් හිතනවා එයා හොඳයි. I think එයාට ලොකු දේවල් වලට හම්බෙලා කියලා දෙනවා. උදේට රැට good morning good night message දානවා. ඊටසේ ඒ ළමයාත් දැන් ගෑනු ළමයාත් දැන් හිතනවා මේමයි
මෙයා රෙහිමයි මට සලකනවා මං ගැන කෙයා කරනවා මගේ පස්සෙන් එනවා හැමදෙස්සෙම උදේට රැට good morning good night කියනවා මේ බර්ත් එක මතක තියාගෙන විශ් කරනවා එහෙම හිතුවා අපි ලොකු අපි කමිට්මන්ට් එකක් දීලා තමයි දැන් ওই ගෑනු ළමයා පිරි ළමයා ගැන හොඳ පැහැදීමක් ඇති කරලා තියෙනවා. Now she is having a kind of attitude about the boy. Right? Now what happens is then මේ ගෑනු ළමයා මේ මොනවාද ගෑනු ළමයාගේ යාළුවෙක් එනවා. ඒ යාළුවට ඕනේ දැන් යාළුවා දැනගන්න නෑ නෑ මේ කොල්ලා මේ මෙහෙම දුවක් කරන්නේ මේ කොල්ලා නරකයි කියලා දැන් අර ගෑනු ළමයාට ආයෙත් අර කොල්ලාගෙන දැන් වැරදි කියලා ඒ කොල්ලව මේ මේක නැති කරනවා. ඒ බිලීෆ් එක වෙනස් කරනවා. ඒ ඇටිටියුඩ් එක වෙනස් කරනවා. හරි අමාරුයි කරන්න. ඒක තමයි කියන ප්‍රයර් කමිට්මන්ට් එකක් දීලා නේ ගෑනු ළමයා අර පිරිමි ළමයා ගැන හොඳ අදහසක් හදාගත්තේ. නමුත් දැන් වෙන එක්කෙනෙක් ඇවිල්ලා කිව්වයි කියලා ඒ මල් ටක් කාලේ ඒ බිලීව් එක නැති වෙන්නේ නැහැ. රයිට් ඇයි ඒ? එයා එතකොට එයා හිතන දැන් මේ වෙද්දි එයාට හිතෙනවා නිකන් නෑ මේ වෙන්න විදියක් නෑ. රයිට් it cannot be. එයා බිලීව් කරන සහ අරයා කියන දේ අතර වෙනසක් තියෙනවා. ඒකින්ද එයා ඒ අලුත් බිලීව් එක ඒ කියන්නේ මේ බිලීව් එක නැති කරගන්න ඒ ඇටිටියුඩ් එක නැති කරගන්න කැමතියි. So that's what we call the prior commitment. Right? Organization එකට දාලා එහෙම ඒ සරල උදාහරණයක් තමයි. Right? The next set is insufficient information. මොකක්ද? Another barrier to changing attitudes is lack of sufficient information or knowledge about the subject. When individuals do not have access to accurate or comprehensive information, they may rely on incomplete or biased sources, leading to misconceptions or misunderstanding. Without a clear understanding of the facts or evidence supporting a different attitude, people may be hesitant to change their existing beliefs. Moreover, misinformation or conflicting information can further complicate the process of attitude change. අර උදාහරණෙම ගත්තොත් මේකෙදි කතා කරන්නේ insufficient information. තොරතුරු මදිකම්. දැන් උදාහරණයක් විදිහට හිතන්නකෝ මේ දැන් යාළුවෙක් කඩන එකට මේ යාළු වෙනකොට දැන් ඔන්න කොල්ලෙක් කෙල්ලෙක් පස්සෙන් යනවා මේ ගැහැණු ළමයාට දැන් ওই පිරිමි ළමයා ගැන හොඳ කැමැත්තක් හොඳ ඇටිටියුඩ් එකක් ඇති කිරීම තමයි අර පිරිමි ළමයාගේ තියෙන උවමනාව. අර ප්‍රතිඵල වෙන්නේ ඒක. නමුත් දැන් මේ ගෑනු ළමයා අර පිරිමි ළමයා ගැන වැඩි දන්නේ නැහැ. මෙයා මොනවද කරන්නේ? මෙයාගේ අම්මා තාත්තා කවුද? මෙයාට මොන වගේ ආදායමක් තියෙනවද? මෙයාගේ ගතිගුණ කොහොමද? ඕව ගැන තොරතුරු නැහැ. අර කොල්ල නිකන් උදේ හවස නිකන් අර දැක්කහම good morning good night කියන විතරයි නිකන් එහෙම. එතකොට ඒ ගැහැණු ළමයාට අර පිරිමි ළමයා ගැන වැඩි දේවල් දැනගන්නට හම්බෙන්නේ නැහැ. අන්න එහෙම වුණා මේක අපි ඒකට කියන insufficient information. So because of the information is not sufficient, the attitudes cannot be changed. යාට අර ගැන attitude එක හදන්න change කරන්න බෑ අමාරු. So that's what we call the insufficient information. හරි සරලයි. Now, how we overcome these barriers to the change? මේ barriers තියෙන මේ change මේ attitude change කරන දේ barriers කොහොමද අපි overcome කරන්නේ? මොනවද කරන්න පුළුවන්? We can provide more information resolving discrepancy. Right? Resolving discrepancies කියන්නේ ඇත්ත සහ යා believe කරන එක අතර තියෙන වෙනසක් තියෙනවා. එහෙම නැත්නම් අපිට දැන් ඇත්ත නෙමෙයි අපිට අලුතෙන් ඇති කරන්න ඕන attitude එකයි තියෙන attitude එක අතර වෙනසක් ඇති කරද්දී ඒක අපි change කරද්දී discrepancy එකට දැන් ඒක එහෙම නෙමෙයි නෑ මෙහෙමයි කියලා attitude එක වෙනස් කරන්න යද්දී ඒ discrepancy එක තමයි solve කරන්නේ. කෙලින්ම ගිහිල්ලා ඒක ඔළුවට දාන එක නෙමෙයි. ඒ වෙනස මෙන්න මේකයි මේ වෙනස මේකයි මේ හේතුව කියලා අපි කියලා දෙන්න. That was we call resolving the discrepancy. Then influence of friends and peers. ඔය ගොඩක් වෙනවා අද කාලේ ඔය ගෑනු ළමයිට පිරිමි ළමයිට තියෙන ලොකු දෙයක් තමයි මේ අපි කියන්නේ මේ යාළුවෝ ටික තමයි කෑවේ කියලා කියන්නේ. අන්න සරලම උදාහරණ. යාළුවෝ ටික තමයි කෑවේ කියන්නේ. ඕක තමයි සරලම උදාහරණ. The co-opting approach. දැන් මේ options අපිට දෙන්න පුළුවන්. මෙන්න නෑ. ඒක නෙමෙයි නේද? මෙහෙම එකක් කරන්න. නෑ මෙහෙම එකක් කරන්න කියලා options. And also we can use of fear or coercion. Yeah. කරපම් මේක මෙහෙමයි. කියලා බල කරමු. So that's so එහෙම එකක් වෙයි. පාවු කරේ නැත්නම් ඔයාලා මෙහෙම වෙයි කියලා බය කරනවා. Right? So that's what we call use of fear or coercion. Right? So with that we have come to the end of today's session. Right? ඒකත් එක්ක අපි අද පාඩම අවසානට අවිල්ලා තිනවා. ඉතින් අපි අද කතා කරේ මොනවාද? අපි අද කතා කරා attitudes and perception. Perception and attitudes ගැන තමයි කතා කරේ.
So today we discuss about the perception and attitudes. අපි perception process එක ගැන කතා කරා. Attitudes ගැන කතා කරා. Attitudes වල parts ටික අපි කතා කරා. Attitude කොහොමද change කරන්නේ සහ change කරන්න තියෙන barriers මොනවද කියලා අපි කතා කරා. So those things were discussed today. ඉතින් ඒකත් එක්ක අද වීඩියෝ එක මෙතනින් අපි ඉවර කරනවා. ඉවර කරන්න කලින් වලට නැවතත් මතක් කරනවා. එඩිසිලන් YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම අමතක කරන්න එපා. bell icon එක click කරලා notification on කරගන්න. එතකොට මේ පාඩම් වගේම තවත් පාඩම් අපි YouTube එකට දාපු ගමන් ඔයාලට notification එකක් කරහා ඒ පිළිබඳව දැනගන්න පුළුවන්. එතකොට ඔයාලට වීඩියෝ එක දාපු ගමන් ඉතින් ඒක බලන්න පුළුවන්. ඉතින් ඒ වගේමයි ඔයාලට තව ඔයගොල්ලන්ගේ අධ්‍යාපනය මත ඔයගොල්ලන්ගේ යුනිවර්සිටි ලයිෆ් එකේ මොන හරි ප්‍රශ්න තියෙනවා. ඕනෑම ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒක ඇකඩමික් වෙන්න පුළුවන් නැත්නම් ඔයාලට සමහරවිට පර්සනල් දෙයක් වෙන්න පුළුවන්. ප්‍රශ්න තියෙනවා නම් අන්න ඒ වගේ වලට උදව්වක් ඕන. අඩුම ගානේ කියන්න කෙනෙක් අවශ්‍යයි නම් කතා කරන්න අපිට අපි දුරකථන අංකය 071 043 89 65. නැවත කියන දුරකථන අංකය 071 043 89 65. පහළ description එකේ තියෙන phone number එක දාලා ඒ වගේම මේ වීඩියෝ එකට කලින් වීඩියෝ පළවෙනි වීඩියෝ එකේ link එකක් තියෙනවා පහළ description එකේ දාලා ඒ link එකෙන් ඔයාලට පුළුවන් අපේ පළවෙනි වීඩියෝ එක බලන්න අපේ YouTube channel එක subscribe කරන්න bell icon එක click කරලා notification කරගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ හම්බ වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම ජයග්‍රාහී අනාගතයක්.